Api eka ikian ni, ali ada karata raga rot mata ketia gini indala hari, eke waru gana wakila, itim balan ne, me ali tike, me ise diale, pain ne kom dikira, mang kian ne pain ne widie, honda da balan ne, me ali ise diale pain ne widie, mang hitan ne kawa dawat mita kali, me wagi widie kak dakala ne tu wedi, e hindai api oyala wa, me wagi dewal penan de, kocer amarunat, kocer bayana kunat, kocer ikian ne. Terasa jangan kau unat, alibedia he nawa, alitike nawa, kocer terasa jangan kau unat, medeval orang ada pinan de, api niterama mewa kita enggol teni, api tetterama asa awing ini mukut mewa ke adventure deval keran de tamai, api kohmat utsa keran, api alutma deval, alutma widiye de, api preksha ke unta denna tamai, api ada, ane podik kena te, awa, alitike ayting he nawa, me, eh, bilat kena. Ini mau pergi tali keti, Ali balon ada, ko, ni, Ali balon ada, Ali, balon, ini ada, ang ini pinan, ang, ang, ang bayi no, tak galah ini dia mau aliga awat, gihil lah balamu, Ali, isi dia lah pain ni ko, muda, alat aja batin netu gila, baris sele kata tu deh pan, darah marah malasanai, wate rahin tani keram kurul longe sademah vitarai, wena mukut mana, udinut kurul lo ya nama, palle hainut kurul lo. Alat digigitnya, nama pelikan selain mau marah itu terbalan deh ini, nama. Ewak ini matamai digigit sama karan terata dalah watakarla deh ini mi alat. Ikan ini mi alim par payne ini dah hebat. Khusyir nawat tanda heduat mi alitik apar nawat tanda be. Ya lagi pale alat walne mi Gangga walga halah. Khusyir nawat tanda heduat mi alit par payne wa. Unna balan deh alitik par payne hati. Orang itu sadar antyo sette kama, udah gama khala khala dengan orang itu par panala kelete anda ini. Penonai itu, orang ini apa alut mas agya, mea dekka ham ekter ma apa mata kwen ni khau dekila wala ata untar tempat airino. Aur tu kihpe kita khaling merunu galgame dalap putu a wagi matamai meat. Meat an nama dalat ini nagara kiri kila. Mukadha hema atektama namak dalat ini orangnya handurungan na pahasuin. Atterme nama kerne kian ne. Ita ama wedagat dayak me aliyatu parisang kerna date sa handurungan. Hebei me ata inne thaniya manang ne me. Niterme inne tawat alipasai dene kek. Eka kian orangnya mea bodak seda parusai. Mea balan ne orang langgatanang yan ne hepa. Anaturak wenne puluang awatana mah honda temat iye no. Ekade heitu tamai me hari jiwat tena game udavia apatam me ata agena honda temah wisteri kiuwa. Ehinda api cuttak atela tamai me ruga takirim sial lemakari. Onna iting
දැන් පාලම පැත්තට ඇත එන ගමන් පාලම පයින්න හැබැයි මෙයාලට දැනුණා අපි මේ මග ඉන්නවා කියලා. මොකද අපේ වාහනේ චුට්ටක් ඈතින් නවත්තලා අපිත් පොඩ්ඩක් ඈත තමයි හිටියේ. නමුත් අලියට හොඳ ඉවක් තියෙනවනේ. ඔන්න බලන්නකො මෙයාලා මෙතනින් එන්න ඇවිල්ලා ආයෙත් ඇතුළට ගියා. දැන් ඉතින් උදේ 6:00 කාලා වගේ වෙලාව. ඉරත් නැගගෙන එන ටයිම් එකේ තමයි මෙයාලා ගමේ ඉඳලා කැලේට යන්න හදන්නේ. ඇත්තටම බලන්නකො කොච්චර ලස්සනද කියලා. කොච්චර බලාගෙන හිටියත් ඇස් දෙක කොච්චර පිනෙව්වත් මේක ඉවරයක් වෙන්නේ නැහැ. අලි බැලිල්ලයි බලි බැලිල්ලයි ඇති වෙන්නේ නැහැ කියන්නේ ඒකයි. ඇත්තටම මෙයා නම් දලපූට්ටුව වගේම තමයි. නිකන් දලපූට්ටුවගේ මල්ලි කෙනෙක් වගේ. අනිත් එක තමයි වාසනාවට මෙයාගේ ඇඟේ වෙඩි පහරවල් සෑහෙන්න අඩුයි. ඔන්න යනවා. ඔන්න කැලේට යන්නයි හදන්නේ. බලන්නකො මෙයාලගේ මොලේ. ඇලෙන් වැටෙන්නේ නැතුව යන්න හොයාගත්ත අපූරු පාර. නැත්තම් වෙනතට ඉතින් මේ ඉසෙඩ්ඩි ඇලේ පීන පීනනේ මෙයාලා ගොඩක් ඉන්නේ. අපර ඉතින් හැමතිස්සෙම හම්බෙනවා ඇලේ වැටිලා ගොඩ ගන්නකම් දඟල දඟල ඉන්න අලි. බලන්නකො පරිස්සමෙන් යන හැටි මෙයාලා. අලි පාර පැනලා එනවට මේවත් වහලා තියෙන්නේ. ඉතින් වැහුවත් වැඩක් නැහැ. දැක්කා නේද අලි පාර පැනලා ගියපු හැටි. ඒකයි කියන්නේ මේ සත්තු අපි කොහොම නවත්තන්න හැදුවත් එයාලට යන තැන් වලට අපි යන්න දුන්නේ නැත්තම් මෙයාලා අපිට කොහොමත් නවත්තන්න බෑ. අපිට කරන්න තියෙන්නේ එයාලට යන ගමන එයාලට යන්න දීලා අපේ ගමන අපි යන්නේ. ඒක වෙන කරන්න දැන අපිට තනියම ගමන යන්න බෑ. දෙගොල්ලොන්ටම එකට තමයි මේ ගමන යන්න වෙන්නේ. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට ඇල දිගේම ගියා. දැන් ඉතින් ඉර නැගගෙන එන ටයිම් එක. ඇත්තටම මාර ලස්සනක් තියෙන මේ වීඩියෝ එක බලනා වගේ නෙමෙයි වයිබ් එක. එතන ගිහිල්ලා දැසින් දකිද්දි ඔබ යන්නම ඕන තැනක් බලන්න. සමහර වෙලාවට ඔයාලා මෙතන පහු කරගෙන ගිහිල්ලත් ඇති. බලන්නකෝ ඉර නැගගෙන එද්දි තියෙන ලස්සන. නිකන් නුවර එළිය ආවා වගේ ෆීලින් එකක් තියෙන්නේ. මාර දිගටම සම්පූර්ණම පොඩි දුරයි පේන්නේ මීදුම. ඉරත් අර පැත්තෙන් නැගලා තියෙන්නේ. ඒ වුණාට පාර වැහිලා තියෙන්නේ. අමුතුම කාලගුණයක් මේ දවස්වල වැස්සත් එක්ක. ඉතින් අපි ඉස්සරහට යන අතරතුර ඔන්න ඉන්න බ්‍රහ්මිනි කයිට් කෙනෙක් අවුව තපිනවා. මොකද පහුගිය දවස් ටිකේම පොඩි වැහි බර කාලගුණයක් තිබ්බ හින්දා මුළු පරිසරයම තෙතවරිත වෙලායි තමයි තිබ්බේ. ඉතින් ඔන්න ඉන්න මොනරහාමි කෙනෙකුත් එයත් උදේ පාන්දර ගහකට නැගලා අවුව තපිනවා. වටෙන් ඇහෙන සද්දෙ ගැන නම් කියලා කතා කරලා වැඩන්නේ. ඒ සද්දෙ ඇහෙද්දි මනසට ලැබෙන නිදහස පොඩ්ඩක් බලන්න. ඉතින් අපි තවත් චුට්ටක් එහෙමම ඉස්සරහට ගියේ තව මොනවා හරි අපට බලන්න පුළුවන් වේවිද කියලා බලන්න. මොකද සමහර වෙලාවට පාරේ අලි ඉන්නවා තවත්. මොකද කැලේ ඉඳන් එන්න පරක් නෑ. ගමේ ඉඳන් එන්න පරක් වෙච්ච අලි ඉන්නවනේ. කොහොමද අලියාගේ මොලේ? ඒකනේ කියන්නේ අල්ලියට හොඳ බුද්ධියක් තියෙන සතෙක් කියලා. ඉතින් ආය අපට වෙනම කියන්න සාක්ෂි ඕනද? ඉතින් උදේ පාන්දර මාවා කොමාරි අලි ටිකක් බැලුවා. පාලමකින් යන අලිත් බැලුවා. නිකන් නෙමෙයි පාලමකින් පයින් අලිත් බැලුවා. නැත්නම් ඉතින් ඇලෙන් බැහැලා පිනලා යන්න පුළුවන්. එයාලා දන්නවා ඉසෙඩ්ඩි ඇලට බැස්සොත් ගොඩෙන්ඩ වෙන්නේ වනජීවීකත් එක්ක කියලා. ඒ හින්දා මම හිතන වනජීවීකට අකමැති හින්දා වෙන්නේ පාලම යූස් කරන්නේ. මොකද ඒතර එයාලට කරදරයකුත් නැහනේ. ඉතින් දැන් මේ වෙද්දි මේ අවට පරිසරය ගත්තොත් එහෙම මාරම ලස්සනයි. මීදුමින් තවත් වැහිලා තියෙනේ පේනවනේ මේ. ඔව් මීදුමින් වැහිලා තියෙන්නේ. ඉතින් අදට අපි වැඩේ ඉවර කරන්නයි හදන්නේ. අලි බැලුවද? ඈ? මේ මෙතේ. අලි බැලුවද? මෙතේ.
ඒකනේ. එහෙනම් අදට අපේ වැඩ ඉවර කරනවා. එහෙනම් අපි තුන්දෙනා තවත් මේ වගේම වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා අපිත් එක්ක රැඳිලා ඉන්න. Subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. Facebook link එකක් තියෙනවා, TikTok එකක් තියෙනවා. ඒ දෙකත් follow කරන්න. අපිත් එක්ක ඉස්සරහටත් මේ වගේ videos බලන්න රැඳිලා ඉන්න. අපි තවත් මේ වගේ ලස්සන videos වලට අරන් එනකන් අදට අපි සමු ගන්නවා. Bye. Bye.